සාදරයෙන් පිළිගන්නවා අදත් ඔයාම බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එකට. ඉතින් අද ගෙනාලා තියන්නේ සුපිරි බිස්නස් අයිඩියා එකක්. ඉතින් ඔයාගා වාහනයක් තියෙනම් ඒ වාහනේ කුලියට දීලා ආදායමක් ලබන්නේ කොහොමද කියලා තමයි අද කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයාගා තියෙන ඕන වාහනයක් කුලියට දීලා මේ විදිහට ආදායමක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි සැලකිලිමත් වෙන්න ඕන කරුණු කීපයක් තියෙනවා. මොකද ඔයා දෙනකොට පොඩ්ඩක් අර ලිඛිතව ලියවිල්ලක් අරගෙන දෙන්න නැත්නම් නීතිමය ප්‍රශ්නයක් ආවොත් වාහනේට ඔයාට ඉදිරියේදී ප්‍රශ්නයක් ඇති වෙන්න ඉඩ තියෙන නිසා. ඉතින් ඒ වගේ බලලා ඔයා විශ්වාසවන්ත කෙනෙක්ට තමයි දෙන්න ඕන. එහෙම නැත්නම් ඔයා කම්පැනි එකකට වාහනේ දාන්න. දැන් ඔයාලට උදාහරණයක් විදිහට කියනවා නම් ඔයාගා ෆ්‍රීසර් එකක් තියෙනවා නම් දාන්න පුළුවන්. ෆුඩ් සිටි කාර් කීල්ස් වගේ කම්පැනි වලට දාන්න පුළුවන්. සහ යාලා ගන්නව වාහන ඇති වෙනකන් සාමාන්‍යයෙන් ඔයාලට මාසෙකට දෙනවා යාලා ලක්ෂ 2.45ක් විතර දෙනවා. 2.75ක් විතර දෙනවා. මාසෙකට කිලෝමීටර් 5000යි දුවන්න තියෙන්නේ. ඉතින් ඒ ගැන වැඩි විස්තර ඕන නම් යටින් කමෙන්ට් එකක් දාන්න. මම වාහනේ දාගන්න විදිය සහ කොහොමද වැඩේ කරන්නේ කියලා ෆුල් විස්තරයක් ඔයාලට දෙන්නම්. ඔයාගාව බට්ටෙක් වගේ මොකක් හරි තියෙනවා නම් ඔයා පොඩි යට FB එකේ පෝස්ට් එකක් දාන්න. මං ගාව මෙහෙම වාහනයක් තියෙනවා මං කුලියට දෙනවා කියලා. ඒ සාමාන්‍යයෙන් නැත්තම් ඔයා කාට හරි කියලා කොන්ට්‍රැක්ට් කරගන්නත් පුළුවන්. කොහොම වුණත් බට්ටෙක් වගේ කුලියට දෙනවා නම් ඔයා දවසකට 1200යි ඩ්‍රයිවර් එක දෙනවා නම් 1200යි ඩ්‍රයිවර්ගේ පඩිය. ඉතිරිය බට්ටට අනිවාර්යෙන් 1000ක් ගන්න. එතකොට 2200ක් කුලිය විදියට දවස ගානෙම ඉල්ල ගන්න. ඊට පස්සේ 2000ට අඩු රිපෙයාර් ඒගොල්ලෝ හදන්න ඕන. 2000ට වැඩි රිපෙයාර් එකක් ආවොත් ඔයා හදන්න ඕන. ඉතින් අර අපේම වාහනයක් දෙනවා කියන්නේ අපේම ඩ්‍රයිවර් කෙනෙක් එක දෙනවා එක තමයි මම නම් රෙකමන්ඩ් කරන්නේ. සහ මම විශ්වාස කරන්නේ හොඳයි කියලා. ඉතින් තමන්ගේ වාහනේ තමන්ගේ ඩ්‍රයිවර් කෙනෙක් එක දෙන එක හොඳයිනේ. ඒතකොට ඩ්‍රයිවර් කියනවනේ ඒගොල්ලෝ කරන්නේ මොනවාද එහෙම කියලා. දැන් පහුගිය කාලේ වුණ සිදුවීම් එක්ක වාහන කුලියට දීලා අනාථ වෙච්ච කට්ටියත් ගොඩක් ඉන්නවා. ඉතින් ඒ වගේ කම්පැනි වලට දාන එක තමයි මම නම් සුසුයි කියලා කියන්නේ අනිවාර්යයෙන්ම. මොකක් හරි කම්පැනි එකක් හොයාගන්න ඕන. දැන් සාමාන්‍යයෙන් බට්ටෙක් උනත් දාන්න පුළුවන් කම්පැනි තියෙනවා. පොඩි කම්පැනි, ඩිලිවරි කම්පැනි හරිය මේ. ඉස්සරදීම වීඩියෝ එකක් ගෙන්නන්න ඩිලිවරි කම්පැනි එකක් හදාගන්නේ කොහොමද කියලා. මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මොකද මම ඊළඟට දාන වීඩියෝ එක සහ ඉස්සරහට දාන්න හදන වීඩියෝ ඔයාලට වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඔයාට වාහනයක් තියෙනම් වෑන් එකක් ADH එකක් වගේ එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒක ඔය රජයේ ආයතන මොනවා හරි කෘෂිකර්ම දෙපාර්තමේන්තුව ඒ වගේ ආයතනයකට දීලා ඔයාට මුදලක් ලබා ගන්න පුළුවන්. ඒ වලට මම දන්නේ දැන් ඔයාලා ටිපර් එකක් වගේ තියෙනවා නම් දවසකට 12000ක් දෙනවා ටිපර් එකකට. 1800යි ඩ්‍රයිවර් කෙනෙක්ට මේ පැත්තේ නම් ඔය පැත්තේ නම් මම කොහොමද දන්නේ. ඉතින් මාගා වරාය ඒ වගේ සයිට් වලට දාලා වැඩ කරවන්න පුළුවන්. ඔයාගේ බස් එකක් නම් තියෙන්නේ. ඉතින් ඔයාගේ බස් එක ඔයාලා ගාම ටයර් එකකට දාලා ඔයාගේම ඩ්‍රයිවර් කෙනෙක්ට දාලා හම්බ කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගාම ටයර් එකට රුපියල් 8000ක් දෙනවා වාහනේට දවසකට. ඉතින් වැඩි විස්තර ඕන නම් මේ වීඩියෝ එකේ දෙවෙනි කොටස මම කරන්නම්. යටින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක ලයික් කරන්න. ඔයාලට මේ ගැන ප්‍රශ්න ගැටලු සහ වැඩි විස්තර ඕන දෙයක් යටින් කමෙන්ට් කරන්න. එහෙනම් බුස්සන්න ජය වේවා කට්ටියටම.